යාළුවනේ මේ මට ආපු තවත් මීටර් එක XCD 125 මීටරයක්. මේක ඔන්නෙන්නේම නැහැ කරන්ට් දීලා තියෙන්නේ. තාම ඔන්නෙන්නේම නැහැ. මේකේ පොරොඩි ගලවලා බලලා තියෙන පාරක් නම් තියෙනවා. අපි බලමු මේක ගොඩ දාගන්න පුළුවන් වේද කියලා. මේ කස්ටමර් කිව්වේ මේක ඔන්නෙන්නෙත් නැහැ, ඩිස්ප්ලේ එකත් බර්න් වෙලා තියෙන්නේ. ඒකේ ටික තමයි හදන්න තියෙන්නේ. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. මේක හදලා ඉවරලා මම ඉතුරු ටික දාන්න. හරි යාළුවනේ දැන් මම අර රිපෙයාර් ගත්ත මීටරේ දැන් රිපෙයාර් කරලා ඉවරයි. මේ ඩිස්ප්ලේ එකත් මම රිපෙයාර් කරලා තියෙන්නේ. ඒතර මේ ලෝගෝ ටිකත් වැඩ කරනවා. එතකොට ඊට පස්සෙත් අවුලක් නැහැ. දැන් හොඳටම කියන්නේ මීටරේ වැඩ කරන තත්ත්වේ තියෙනවා. ඔයාලා මේ ඉතින් තෙල් පැත්ත මේකත් වැඩ කරනවා. එතකොට මේ කිලෝමීටර පැත්තත් කිලෝමීටර දුවනවා. කියන්නේ ස්පීඩ් එක ඒකත් අවුලක් නැහැ. දැන් මේ මීටරේ අවුලක් නැහැ. වැඩ කරන තත්ත්වේ තියෙනවා. ඒතර බෑක් ලයිට් එකත් වැඩ. ඩිස්ප්ලේ එකත් හොඳටම තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ වගේ සාමාන්‍ය ඔයාලගේ මීටර තියෙනවනම් මීටර සම්බන්ධ මොන හරි ප්‍රශ්න තියෙනවනම් මීටර බ්‍රේක් ලයිට් සීල් ටයිප් බ්‍රේක් ලයිට් මොන හරි ප්‍රශ්න තියෙනවනම් මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ මගේ ෆෝන් නම්බරේ දාලා තියෙනවා. කෝල් එකක් දෙනට වැඩිය ගොඩක්ම මේ සාර්ථකයි. මට WhatsApp එකට මැසේජ් එකක් දාලා තියෙනවනම් මොකද සමහර කෝල් මට ආන්සර් කරන්න විදියක් නැහැ වැඩත් එක්ක. මේ ඉන්න මට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න මොකක් හරි අවුලක් තියෙනවනම්. හරි එහෙනම් ඔක්කොටම ස්තුතියි.